ප්‍රීමියම් ලෙවල් විවිං එක්ස්පීරියන්ස් එකක් එක්ස්පෙක්ට් කරන ඔයා වෙනුවෙන් තමයි TCL C6KS Mini LED TV range එක අපි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේ TCL C6KS range එක Mini LED technology එකත් එක්ක එන 4K HD resolution ඒ වගේම HDR technology එකත් එක්ක එන නිසා ස්මාර්ට් ෆීචර්ස් ගොඩකින් මේ TV එක සමන්විත වෙනවා. ස්පෙෂල්ම දේ තමයි පික්චර් ක්වොලිටි එක විතරක් නෙමෙයි ඉමර්සිව් සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකකුත් මේ TV එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ TV එක අඟල් 55 අඟල් 65 කියන සයිසස් දෙකෙන්ම ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මේ TV එක ගැන ටිකක් කතා කරොත් මේ TV එකේ තියෙන හයිලයිටඩ්ම ටෙක්නොලොජි එක තමයි මිනි LED technology එක. මොකද්ද මේ මිනි LED කියලා කියන්නේ? සාමාන්‍යයෙන් අපි LED TV එකක් ගත්තොත් ටිකක් ලොකු LED lights කිහිපයක් තියෙනවා. හැබැයි මිනි LED කියලා කිව්වහම සයිස් එකෙන් ටිකක් පොඩි මිනි LED lights දහස් ගාණක් තියෙනවා. ඉතින් මම සරලව පැහැදිලි කරොත් මොකද්ද මේ මිනි LED technology එකෙන් TV එකකට වෙන්නේ? සාමාන්‍ය TV එකක අපි ඩාර්ක් බ්ලැක් සීන් එකක් බලනකොට ඒ බ්ලැක් සීන් එකේ තියෙන බ්ලැක් බැක්ග්‍රවුන්ඩ් එක ග්‍රේ කලර් එකට ටර්න් වෙන්න තියෙන චාන්ස් එක ගොඩක් වැඩි. හැබැයි මේ මිනි LED technology එකත් එක්ක මේ බ්ලැක් සීන්ස් ගොඩක් ඩීප් විදියට ගොඩක් බ්‍රයිට් විදියට ඔයාට කිසිම ඩීටේල් එකක් ලූස් වෙන්නේ නැති විදියට බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මූවි සීන් එකක් බලනවා නම් ඔයාට ඒ මූවි සීන් එකේ ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස් ඒ වගේම නැචරල් ලෑන්ඩ්ස්කේප්ස් මේ හැමදේම ගොඩක් පැහැදිලිව බලන්න පුළුවන්. ඉතින් මේ TV එකේ බ්ලැක් සීන්ස් ඒ වගේම බ්‍රයිට් සීන්ස් ගොඩක් පැහැදිලිව වෙන් කරලා අඳුරගන්න පුළුවන්. මේ TV එක ගැන තවදුරටත් කතා කරොත් මේ TV එක 4K HD resolution එකක් එක්ක එන TV එකක්. ඒ කියන්නේ මොකද්ද? සාමාන්‍ය TV එකක අපිට තියෙන්නේ HD resolution එකක්. ඉතින් ඒ වගේ 4 ගුණයක් වැඩිපුර මේ TV එකෙන් ඔයාට පික්චර්ස් ගොඩක් ඩීටේල්ස් ඉන් ඩීටේල්ස් ෂාප් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් 55 inch, 65 inch වගේ ලොකු ස්ක්‍රීන් TVs වලට මේ 4K resolution කියන එක අනිවාර්ය ක්වොලිටි එකක්. ඊට අමතරව මේ TV එකේ තියෙනවා HDR technology එක. එහෙම නැත්නම් High Dynamic Range technology. මම කලින් කිව්වා වගේ මේ TV එකේ dark scenes, bright scenes පැහැදිලිව වෙන් කරලා අඳුරගන්න පුළුවන් ටෙක්නොලොජි එක තමයි මේ High Dynamic Range technology කියලා කියන්නේ. ඉතින් මේ mini LED TV එක ඒ වගේම Google TV එකක්. ස්මාර්ට් ෆීචර්ස් ගොඩක් එක්ක එන මේ TV එක Wi-Fi connection එකට කනෙක්ට් කරලා Netflix, YouTube, Prime Video වගේ apps වලටත් ඔයාට ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් මේ TV එකෙන් ඔයාට පික්චර් ක්වොලිටි එක විතරක්ම නෙමෙයි ඉමර්සිව් සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකකුත් ලබා දෙනවා. ඔයා මූවි ලවර් කෙනෙක්ද, ඔයා ගේම් ලවර් කෙනෙක්ද, ඔයාට පර්ෆෙක්ට්ම සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක ලබා ගන්න හොඳ TV එකක් විදියට මේ TV එක මට සජෙස්ට් කරන්න පුළුවන්. අල්ට්‍රා ස්ලිම් ඩිසයින් එකක් එක්ක එන මේ TV එක ඔයාගේ ලිවිං රූම් එකට ප්‍රීමියම් ලුක් එකක් ගේනවා. ඔයා මේ TV එක වෝල් මවුන්ට් කරත්, ඔයා මේ TV එක කැබිනට් එකක් උඩ ප්ලේස් කරත් මේ TV එකේ තියෙන ස්ලිම් ඩිසයින් එක නිසා ඔයාගේ ලිවිං රූම් එක ප්‍රීමියම් ස්පේස් එකක් කරගන්න පුළුවන්. ඉතින් සිංගර් අප වෙතින් මේ TV එකට අවුරුදු 3ක වොරන්ටි ලබා දෙන නිසා ඔයාට බය නැතුව කොන්ෆිඩන්ට් ඇතුව බයර් කෙනෙක් විදිහට ඇවිල්ලා මේ TV එක බයි කරන්න පුළුවන්. ඉතින් ඔයා මූවි ලවර් කෙනෙක් වුණත්, ගේම් ලවර් කෙනෙක් වුණත් මේ TV එක ඔයාගේ එන්ටර්ටේන්මන්ට් අප්ග්‍රේඩ් කරන්න පර්ෆෙක්ට්ම චොයිස් එක විදිහට කියන්න පුළුවන්. මිනි LED technology එක, HD technology එක, HDR technology එක, ඊට අමතරව Dolby Audio technology එකත් එක්ක ඉමර්සිව් සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් වගේම හොඳ පික්චර් ක්වොලිටි එකක් ලබා දෙනවා. එදිනෙදා ජීවිතයේ ප්‍රීමියම් එන්ටර්ටේන්මන්ට් එක්ස්පීරියන්ස් එකක් හොයන මූවි ලවර් කෙනෙක් නම්, ගේම් ලවර් කෙනෙක් නම් අයිඩියල්ම TV එක තමයි TCL C6KS Mini LED Google TV එක.